කොහොමද හැමෝටම මේ තියෙන්නේ මගේ 2010 Honda Accord එක. අද අපි මේකේ part 2 එකට ඇවිල්ලා ඉන්නේ. අද අපි කායක ගලවලා මොනවද damages කියලා බලලා damage වෙලා තියෙන parts වලට දාමු. අපි ඉස්සෙල්ලාම කතා කරමු වාහනේත් එක්ක ඇවිල්ලා තියෙන damaged parts මොනවද කියලා. ඩිකේ ටික දාලා තිබ්බා. අපි ඩිකේ අරලා බලමු මොනවද තියෙන්නේ කියලා. ඩැමේජ් විච් බෆර් එක කට්ටිය ඩිකි ඇතුළට දාලා තියෙනවා. වාහනේ ඇතුළේ තිබ්බ කාපට්ස් ටික තියෙනවා. ටික එළියට දාමු. බෆර් එක පිටිපස්සට එන ප්ලාස්ටික් එක තියෙනවා. එයා බොක්ස් එකක් තියෙනවා. මේ වාහනේ නම් නෙමෙයි. හැබැයි මොකේද කියලා හොයලා බලන්න ඕනේ. තවත් එයා ඩක්ට් එකක් තියෙනවා. පරණ බෆර් එක එළියට ගත්තොත් පරණ බෆර් එකේ අපිට ග්‍රිල් එක ගන්න පුළුවන් වෙයි සමහරක් විට. ලයිසන්ස් ප්ලේට් බ්‍රැකට් එක ගන්න පුළුවන්. ෆොග් ලයිට් කප්ස් ටික ගන්න පුළුවන්. ඒ ටික ඩැමේජ් වෙලා නැහැ. එච්චරම තමයි පාර්ට්ස් වල තියෙන්නේ. අපි දැන් ගලවමු ඩැමේජ් වෙලා තියෙන පාර්ට්ස් ටික. ඉස්සෙල්ලා බොනට් එක ඇල්ල බලමු මොනවද ගලවන්න තියෙන්නේ කියලා. අපි ඉස්සෙල්ලාම මේ ඩක්ට් ටේප් කරගත්ත හෙඩ්ලයිට් එක ගලවමු. හෙඩ්ලයිට් එක ගැලවුවට පස්සේ මේ ප්ලාස්ටික් ට්‍රිම් ටික ගලවලා ඊට පස්සේ බලමු ෆෙන්ඩර් එක කොහොමද ගලවන්නේ කියලා. අපි දැන් හෙඩ්ලයිට් එක ගලව ගත්තා. දැන් අපිට තියෙන්නේ මේ ප්ලාස්ටික් ට්‍රිම් ටික ගලව ගන්න එක තමයි. ෆෙන්ඩර් එක ගලවන එක ලොකු අමාරුවක් නැහැ. මේ දිගට ඇන 4ක් තියෙනවා. දොර හැරියහම දොර ඇතුලෙන් එක ඇනයක් ඇන දෙකක් තියෙනවා. ඊට පස්සේ මෙතන යටින් තියෙනවා තව ඇනයක්.
දැන් කායක ඩැමේජ් වෙලා තිබ්බ ඔක්කොම පාර්ට්ස් ටික ගලව ගත්තා. මේ කායක ටෝටල් වෙන්න හේතුව මම දැන් හොයාගත්ත පාර්ට්ස් ගලවගෙන නැති. මම ඔයාලට ලං කරලා පෙන්නන්න මොකද්ද ඩැමේජ් එක කියලා. මෙතන මේ කෑල්ල පොඩ්ඩක් නැමිලා තියෙන එකයි මේකයි. මේ දෙක නැමිලා නිසා තමයි කාර් එක මේ කට්ටිය ටෝටල් කරලා තියෙන්නේ. මෙහෙ මේ වගේ කෑල්ලක් නැමුණා කියන්නේ බොඩි ෂොප්ස් වලින් මේවා ආපහු කෙලින් කරන්න නැහැ. මේ කට්ටිය අලුතෙන් ඒවා දානවා. ඒ වුණාට අපිට එහෙම කරන්න ඕනේ නැහැ. අපිට මේක කෙලින් කරලා හදන්න පුළුවන්. අපි දැන් ඉස්සෙල්ලාම මේක කෙලින් කරලා හදාගනිමු. මම ඇද වෙලා තිබ්බ තැන් ටික කෙලින් කරා. ඒ වගේ පොඩි ඩැමේජ් එකක් නිසා තමයි මේ කට්ටිය මුළු වාහනේම ටෝටල් කරලා තිබ්බේ. අපි දැන් ඩැමේජ් වෙච්ච කැල් ටික මොනවද කියලා හරියටම දන්නවා. ඒ නිසා අපි උඩට ගිහිල්ලා පාර්ට්ස් ඩැමේජ් වෙලා තියෙන පාර්ට්ස් ටික ඔක්කොම ඕඩර් කරමු. මම උඩට ඇවිල්ලා මේ රීබිල්ඩ් එකට ඕනේ කරන පාර්ට්ස් ටික ඔක්කොම eBay එකේ හොයාගත්තා. මට ඕනේ කරන්නේ බම්පර් එකකුයි, ෆෙන්ඩර් එකකුයි, හෙඩ්ලයිට් එකයි, බම්පර් රිටේන එකයි, හෙඩ්ලයිට් රිටේන එකයි. ඒ ටික විතරයි මට ඕඩර් කරන්න ඕන වෙන්නේ. අනික ඔක්කොම පාර්ට්ස් ටික මට රියුස් කරන්න පුළුවන් කායකේ තියෙන ඒවා ටික. මම ඔයාලට පෙන්නන්නම් මෙතන මොනවද මම ඕඩර් කරේ කියලා. අදට මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තන්නම්. අද වීඩියෝ එකේ අපි ඩැමේජ් වෙලා තියෙන පාර්ට්ස් ටික ගැලවුවා. වාහනේත් එක්ක ඇවිල්ලා තියෙන්නේ මොනවද පාර්ට්ස්, ඒවෙන් මොනවද ආපහු අපිට යූස් කරන්න පුළුවන් කියලා බලුවා. ෆ්‍රේම් එක ඇදලා තිබ්බ ඒවා ටික කෙලින් කරා. අපිට රීයූස් කරන්න බැරි පාර්ට්ස් ටික ඔක්කොම eBay එකෙන් ඕඩර් කරා. අපි ඊළඟට part 3 එකෙන් හම්බෙමු. එතකොට පාර්ට්ස් ටික බොහෝ දුරට ඇවිල්ලා තියෙයි. අපිට ඒ ටික ෆික්ස් කරලා වාහනේ කම්ප්ලීට් කරන්න පුළුවන් වෙයි. ඔයාලා මගේ වීඩියෝස් වලට ආස නම් මේ වගේ තව වීඩියෝස් බලන්න ඕන නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, පල්ලෙහා තියෙන බෙල් බටන් එක ක්ලික් කරන්න. මම හැම සිකුරාදාම හෝ හැම සෙන්සුරාදාම වීඩියෝ එකක් ගෙන try එකක් දෙන්නම්.